සියලු දෙනාටම සුබ දවසක්. මම ප්‍රදීප්. මම අදහස් කරා CNC ටර්නින් සම්බන්ධව වීඩියෝ පෙළක් ඉදිරිපත් කරන්න. කොහොමද මේ CNC ටර්නින් එක G-code ප්‍රෝග්‍රෑම් එකක් හදාගන්නේ? tool offset පිහිටුවන්නේ. ඒ වගේ work offset නැන work zero එක හදාගන්නේ. මොනවද භාවිතා කරන tool? මොන අවස්ථාවලටද මේ tool භාවිතා කරන්නේ? ආදී කරුණු එකතු කරලා මේ සම්බන්ධව සොයන නවකීන්ට සහ මේ සම්බන්ධව සොයන අයට වැදගත් වෙයි කියලා හිතලා වීඩියෝ පෙළක් ඉදිරිපත් කරන්න මගේ අත්දැකීම් එකතු කරගෙන. CNC turning. අපි CNC turning වලට යන්න ප්‍රථම මෙන්න මේ CNC කියන කොටස ඉවත් කරලා මේ turning නැත්නම් lathe නැත්නම් ලියවන පට්ටලේ යන්න මොකක්ද කියලා චූටි හැඳින්වීමක් කරන්න. මෙහිදී ලියවන පට්ටලේ මේ ඔබට පේන්නේ සාමාන්‍ය භාවිතා කරන ලේත් යන්ත්‍රයක රූප සටහන. අපි මේ ලියවන පට්ටලය යනු කුමක්ද කතා කරන්න ප්‍රථම මේ ඉතිහාසය ගැන මේ මැෂින් එක කොයිතරම් ඉතිහාසයක් තියෙනවද කියලා පොඩ්ඩක් කතා කරමු. මේක කිස්තු පූර්ව 13 14 වගේ පැරණි ග්‍රීක ඊජිප්තු කාලයට යනවා. ඒ වගේම 13 වෙනි සහ 14 වෙනි සියවස් වල තරම් පැරණි බව සැලකෙන අතර මේ උතුරු ඉතාලියේ පැරණි සොහොන් ගැබක සහ මොඩර්න් තුර්කියේ කියන්නේ නවීන තුර්කියෙන් සොයාගත් භාණ්ඩ කීපයකින් එය සනාථ කරගෙන තියෙනවා. මේක කිත්තු පූර්ව 13 වන 14 වන සියවස් වල තරම් පැරණි බව. ඒ වගේම කිස්තු වර්ෂ ශ්‍රමං කිව්ව කිස්තු පූර්ව කිස්තු වර්ෂ 400 වෙනි පුරාණ චීනයේ කියන්නේ පුරාණ චීන ජාතිකයින් මේ භ්‍රමණය වෙන පට්ටලය කැපුම් ආයුධ මුවහත් කිරීම සඳහා යොදාගත් බවටද සාක්ෂි තියෙනවා. රයිට්. අපි ඉතිහාසය ගැන කතා කරේ. අපි බලමු දැන් මේ ලියවන පට්ටලය ලේත් මැෂින් එක නැත්නම් ටර්නින් එකක ක්‍රියාවලිය කුමක්ද කියලා. රයිට්. සරලවම කිව්වොත් අක්ෂයක් රඳවපු වැඩ කොටසක් භ්‍රමණය වීමට සලස්වලා තවත් ස්ථානයක රඳවාගත් කැපුම් ආයුධයක් මේ භ්‍රමණය වන වස්තුව හරහා ගමන් කරවලා මැටීරියල් ඉවත් කරමින් අපිට අවශ්‍ය භාණ්ඩය නිෂ්පාදනය කිරීමේ ක්‍රියාවලිය තමයි ලියවන ටර්නින් නැත්නම් ලියවුම ලේත් යන්ත්‍රය කියලා කියන්නේ. රයිට්. මේදී අපිට සම්මිතික වැඩ කොටසක් නිර්මාණය වෙනවා. වැඩ කොටස යම් ස්ථානයක කලම්ප කරලා අක්ෂයක කලම්ප කරලා තවත් අක්ෂයක කැපුම් ආයුධයක් සවි කරලා භ්‍රමණය වන වස්තුව හරහා අර කැපුම් ආයුධයේ ගමන් කරවීම තමයි මේ ටර්නින් නැත්නම් ලියවීම කියලා නිර්වචනය කරන්නේ. රයිට්. මෙහිදී අපිට මේ පේන මැෂින් එකේ ගත්තොත් මේ ලේත් එකේ ගත්තොත් ඔබට පේනවා ඇති මෙන්න මෙතන අපිට වැඩ කොටස රඳවන උපාංගය තියෙනවා. ඒක අපිට චක් එකක් ඒකේ 3 ජෝ 4 ජෝ එම චක් වර්ග තියෙනවා. ඒ චක් එක රඳව ගන්න පුළුවන්. නැත්නම් කොලට් චක් තියෙනවා. කොලට් චක් එක රඳ ගන්න පුළුවන්. ඒ වගේ එකක රඳවගෙන භ්‍රමණය කරවීම තමයි කරන්නේ. මෙන්න මේ කොටසේ ටූල් එක රඳවලා
මේ හරහා ගමන් කරවීමෙන් තමයි මේ ලියවුම් ක්‍රියාවලිය සිදු කරන්නේ. එතකොට උදාහරණයක් වශයෙන් අපි මෙහින් කරන ලබන වැඩ නම් පොටවල් කැපීම, face turning, parallel turning, taper turning, boring, grooving වගේ විවිධ කාර්යයන් අපි කරනවා. දැන් මේ හිතන්න මේ වැඩ කොටස භ්‍රමණයන වැඩ කොටස නම් මෙන්න මේ වගේ ටූල් මේ හරහා යවලා තමයි අපිට අවශ්‍ය වැඩ කොටස නිර්මාණය කරන්න. එතකොට අපි මේ පිටත විස්කම්බේ වැඩ කරනකොට අපි external turning නැත්නම් OD turning කියලා කියනවා. ඇතුළත විස්කම්බේ යම් වැඩක් කරද්දී අපි internal turning නැත්නම් ID turning කියලා කියනවා. right? එතකොට අපි පුළුවන් මේ වගේ profile, මේ වගේ parallel turning, මේ වගේ pacing, ඒ වගේ මේ මත ෆොටෝවල් කැපීම, ඇතුළත ෆොටෝවල් කැපීම, මේ සිදුරු විදීම ආදී විවිධ ක්‍රියාවන් කරගන්න. ඒ වගේම මෙන්න මේ පෙනෙන grooving, face grooving, ID grooving, OD grooving, ID grooving ආදී ක්‍රියාවලියන් කරගන්න පුළුවන් අපිට මේ ලේත් නැත්නම් ටර්නින් නැත්නම් ලියවන පට්ටලය උපයෝගී කරගෙන. එතකොට මෙහිදී බොහෝ දුරට භාවිතා වෙන්නේ ඇක්සිස් දෙකක් සහිත යන්ත්‍ර. එතකොට ඒකේ අපි මේ චක් එක මත වැඩ කොටසක් රඳවනවා. මෙන්න මේ කොටස ගැල කියලා කියනවා. මේකේ ගැලිත් තව කොටස් කීපයක් තියෙනවම මෙහිදී විස්තර කරන්නේ නැහැ. මොකද ඉතින් ගැල අපිට චක් එක දෙසට ගමන් කරවන්න පුළුවන්. නැත්නම් ගැල උඩ සවිකලා තියෙනවා මේ ක්‍රොස් ස්ලයිඩ් එකක්. ඒක ඉදිරියට සහ පසුපසට ගමන් කරවන්න පුළුවන්. එතකොට ඒක තමයි අපි ටූල් එක යොදාගෙන ගමන් කරවන්න සලස්වන්නේ. ඒකේ අපිට ඩයිමීටරයෙන් අඩු කරනකොට අපි ඩෙප්ත් කරනවා නැත්නම් ගැඹුර යොදනවා මේ ක්‍රොස් ස්ලයිඩ් එක උපයෝගී කරගෙන. එතකොට ඒක x axis එක වන අතර අපි මේක මේ ගැල work piece එක දෙසට නැත්නම් චක් එකට ගමන් කරවීම z axis එක ලෙස හඳුන්වනවා. එතකොට මේ axis දෙකේ තමයි අපි වැඩ කරන්නේ. එතකොට ලේත් වල තියෙන්නේ x සහ z කියන axis දෙක. right. මම මේ වීඩියෝ එකෙන් කතා කරේ මේ ලේත් යන්ත්‍රයක ඉතිහාසය සහ ලේත් යන්ත්‍රයක ක්‍රියාවලිය කුමක්ද යන්න ඉතා සරල අදහස් කීපයක්. මම ඊගා වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙනවා CNC යනු කුමක්ද, CNC turning එකක් යනු කුමක්ද කියලා ඉදිරිපත් කරන්න. අනතුරුව මම වීඩියෝ ඉදිරිපත් කරනවා ප්‍රෝග්‍රෑම් හදන්නේ කොහොමද, G code මොනවද කියන එක මුල සිට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ පෙළට ඔබලා කැමැත්තක් දක්වනවා නම් මේ සඳහා ඔබලාට අදහසක් ඉදිරිපත් කරගත හැකි. ඒ වගේම කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් යොදන්න. ඉදිරියට තව වීඩියෝ බලාපොරොත්තු වෙන්න. ඔබ සියලු දෙනාට සුබ දවසක්.